හෙලෝ හෙලෝ කොල්ලනේ මොකද වෙන්නේ ඉතින් ඔන්න උසුස් ඇවිල්ලා තියෙනවා අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන. මේක ඇවිල්ලා සුපිරි ආතල් ප්‍රැන්ක් වීඩියෝ එකක්. මේ ගැන කතා කරොත් එහෙම මේකේ ඇත්තටම සීන් එක වෙන්නේ මේ වර්ල්ඩ් එකේ මම මැසේජ් එකක් දානවා එහෙම පොඩ්ඩක් ටොක්සික් කට්ටිය ටිපර් වෙන කට්ටිය. එහෙම වර්ල්ඩ් එක මම පොඩ්ඩක් ටිපර් වෙන මැසේජ් එකක් දානවා. දාද්දි මේ පොඩි මල්ලිලා දෙන්නේ පොඩ්ඩක් ටිපර් වෙලා මේ ලොබියට ඇවිල්ලා කස්ටම් එක ටෝක් කරලා සීන් එකක් තමයි තියෙන්නේ. හරි වැඩ කතාව ඕනේ අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එක බලලා මේ සෙට් නම් සබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. මේ හැමෝම මේ නම් මේ වීඩියෝ එක සෙට් වෙමු. එලකිරි. රැග්නර් හෙලෝ. දැන් ඔය මහලුවට කිව්වේ දැන් මේ ටෝක් කරේ වර්ල්ඩ් එකේ ගහනවා කියලා. හෙලෝ. කෝ බං උඹේ කලින් දාපු සද්ද නෑනේ බං දැන්. ආ අනේ බං පොඩි එකෝ මොකද්ද කියපන් කියන්නේ. දැන් උඹ ඔච්චර වැඩද කියපන්කෝ. කෝ බං උඹේ සද්ද අර කලින් දාපු. ආ ආ ලොකුවෙක් තිබ්බ කියලා ලොකු නෑ. අනේ බං මේ කොල්ලෙක්ට ගරු කරන්න කියන එක නේ බං ප්ලේයර් කෙනෙක්ට පොඩි උන් මේ ගේම් එක දාගෙන. ඔය අම්මගේ ෆෝන් එකේ නේ උඹ ගේම් එක ගහන්නේ. ඈ පොඩි එකෝ. ආ අම්මට පොඩි එකා. හෙලෝ. ආ ආ වන්නස් බින්දු කියලා ගහන්නේ උඹට. මේ පොඩි උන් එක නෑ වන්නස් ගහලත් වැඩක් නෑ. වරෙන්කෝ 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 උඹේ කැමැත්තනේ පොඩි එකා තරල දාන්න වරෙන්කෝ. ඔන්න බොයිස් ඉතින් දැක්ක නේද? දැක්කනේ කොල්ලාගේ තියෙන ටිපර් දානවා. ඒ කොල්ලා මයික් එක ඔන් කරන්නේ නෑ. මේ මැසේජ් විතරයි දාන්නේ මයික් ඔන් කරන්නේ නෑ. මේ කොහොම හරි ඉතින් පේනවනේ මේ 4 බිංදුව ගහනවලු වර්ගයි මේ කොහොම හරි කොල්ලා දෙදාස් මේ දහතුනේ ඩයල් එක කියන වයස මං හිතන්නේ දහතුනයි හරි දහතරේ හරි කොල්ලට. මේ හෙන පණ්ඩිතයි. ඉතින් මට පේන්නේ දැන් කලින් පොඩි උන් දන්නවනේ. කොහොම හරි ඉතින් මේ කොල්ලා මට ටෝක් කරලා දැන් වන්නස්සන්න හැදුවා මේ බලමු ඉතින් වන්නස්සන්න ගැහුවා මේ මං දාන්නම් ඉස්සරහ බලන්න වීඩියෝ එක. මනුස්සයා සීරෝ. ඒ ඒ දින ගයා යුතුයි සියලු දේ හැරල අකුසල් කුසල් බිමට වෙදි බැර මහ ඇවිලෙන සුළුයි බාල වෙන සැර කල්පයක් විස මිස නසනවා හැර මේ රෝමේ කොල්ලෝ ඉන්නේ මෝල් වේසෙන් හිටිය බං ඉන්නේ මං ඌරු වේසෙන් පරාට පොල් රොටි සම්බාරු තෝසෙ මගේ පානුයි ලුකයි කොරෝලා මේසේ මහ ජාර වන චාර උඹ මම වාචාල බලකාර කටකාර අවතාල.